right අපි මේ වීඩියෝ එකේදී කතා කරමු OCO orders සහ trailing stop කියන්නේ මොකක්ද? කොහොමද අපි trading වලදී මේ orders දෙක පාවිච්චි කරන්න කියලා. ඉතින් මුලින්ම අපි කතා කරමු OCO orders කියන්නේ මොකක්ද? කොහොමද අපි මේකෙන් practically වැඩක් ගන්න කියලා. OCO order එකක් කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. හිතන්න ඔයා මෙන්න මේ price එකේදී මේ coin buy කරනවා. right? හරියටම මේ price එකේදී market price එක raw wallet එකට coins buy කරනවා. දැන් ඔය දන්නවා market එක මේ price එකේ ඉඳලා up වුණත් ඒක වඩා profit එකක්. හැබැයි හදිසියවත් market එක down වුණොත් ඔයා ගත්ත price එකට වඩා market එක එන්න පහළට ආවොත් ඒක වාට loss එකක්. එතකොට මේ OCO order එකකින් පුළුවන් ඔයාට market එක up වුණත් ඒ අදාළ price එකකදී sell වෙන්නත් down වුණොත් ඒ අදාළ price එකකදී sell කරන්නත් දෙකම එකම order එකකින් ඔයාට order එක දාන්න පුළුවන්. ඒ කියන්නේ market price එකට වඩා වැඩි price එකකට sell order එකක් දාන්නත් market price එකට වඩා අඩු price එකකට sell order එකක් එකම වෙලාවේ orders දෙකම ඔයාට මේ OCO order එකකින් දාන්න පුළුවන්. එතකොට OCO order එකක් හරියට limit order එකකුයි අපි කලින් වීඩියෝ එකේදී කතා කරපු stop limit order එකකුයි දෙකම එකට එකතු කරලා ආපු option එකක් වගේ. දැන් එතකොට මේක practically කරන්නේ කොහොමද කියලා අපි පොඩක් බලමු. ඉස්සෙල්ලාම මම coins ටිකක් buy කරනවා. මේ වෙලාවේ මගේ flow coins available නැති නිසා market price එකට මම ඉස්සෙල්ලා මගේ wallet එකට coins ටිකක් මම buy කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ආසන්න වශයෙන් මට coins 14ක් තියෙනවා. right? එතකොට දැන් මේ coins මට sell කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් මම හරියටම මේ run වෙන price එකට තමයි මම coins buy කරේ. දැන් මගේ wallet එකේ coins තියෙනවා. හිතන්න දැන් මම දන්නවා මේ coin එකේ value එක උපරිම 1.08ට මෙන්න මේ price එකට ආවට පස්සේ ආයිත් market එකේ value එක පහළ එන්න පටන් ගනී. ඒ විතරක් නෙමෙයි. හදිස්සියවත් market එක coins buy කරපු price එකට වඩා පහළ આવොත් උපරිම ඩොලර් 1ට ආවට පස්සේ තවදුරටත් market එක down වෙන පටන් ගන්න. ඒ කියන්නේ ඩොලර් 1ට coin එකේ value එක down වුණොත් ගත්ත price එකේ ඉඳලා තවදුරටත් market එක පහළ යන තියෙන ප්‍රවණතාව වැඩි. එහෙනම් මේ boundaries දෙක මේ ඩොලර් 1 කියන boundary එකත් ඩොලර් 1.08 කියන boundary එකේදීත් අපි coins sell කරොත් අපිට profit කරන්නත් පුළුවන්. ඒත් එකම හදිසියවත් down වුණොත් අපිට අපේ loss එක මෙතනදී limit කරගන්නත් පුළුවන්. එතකොට මේකේදී අපි trade එක දානකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ coins sell කරනකොට අපිට options ටිකක් තියෙනවා select කරන්න. price stop limit කියලා. දැන් මේ price කියන්නේ හරියට අර limit order එක වගේම තමයි. ඒ කියන්නේ අපි price එකේදී දෙන්නේ market price එකට වඩා වැඩි price එකකදී coins ටික sell වෙන කියලා. ඒක හරියට limit order එක වගේම තමයි. දැන් මට ඕනේ මෙතෙන්දී coins ටික sell වෙන්න 1.08 දී. එතකොට මම දෙනවා 1.08 මෙතනදී coins ටික sell වෙන්න කියලා. එතකොට ඒ order එක එතනින් ඉවරයි. right? coins ටික sell වුණොත් මට ඒක profit එකත් එක්ක හම්බ වෙනවා. එතකොට ඊළඟට තියෙන stop එකයි limit එකයි ඒක අර අපි කලින් කතා කරපු stop limit වගේම තමයි. ඒ කියන්නේ මට ඕනේ මේ coins ටික sell වෙන්න ඩොලර් එකේදී. එතකොට stop limit එකේදී වෙන්නේ limit order එකක් on වෙන price එකක් දෙනවා සහ ඒ on වෙන price එකේ coins ටික sell වෙන්න ඕන කරන price එකකුත් අපි මෙතෙන්දී දෙනවා. දැන් එතකොට මට මෙතෙන්දී අවශ්‍ය වෙන්නේ coins ටික මේ price එකේදීම sell කරන්න. එහෙනම් ඉස්සෙල්ලාම අපි කරන්නේ මේ option එකේ හැටියට limit order එක on වෙන price එක මම ඩොලර් 1 කියලා දෙනවා. ඒත් එකම මට coins ටික sell වෙන්නත් ඕනේ ඩොලර් එකේදීම තමයි. right? එහෙනම් මම මෙතෙන්දී limit price එක විදිහට ඩොලර් 1 දෙනවා. ඒ කියන්නේ coins ටික sell වෙන්නේ ඩොලර් එකේදී. එතකොට මේ හදිසියවත් මේ coins ටික ඩොලර් එකේදී sell වුණොත් ඒ කියන්නේ market එක down වුණොත් loss එකක් පිට තමයි sell වෙන්නේ. හැබැයි ඒකෙන් අපේ loss එක limit වෙනවා. මොකද තවදුරටත් market එක පහළට ගියොත් ඊටත් වඩා වැඩි ප්‍රමාණයක් මගෙන් sell වෙනවා. ඉතින් මේක හොඳ risk management එකක්. ඉතින් අපි මේක මේ විදිහට දැම්මොත් දැන් මේ තියෙන coins ටිකම මම sell order එකක් දැම්මොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන orders දෙකක් වැටලා තියෙනවා. මේ පළවෙනි order එක තමයි අර profit පිට මගේ trade එක close වෙන order එකයි. price එක 1.08ට આવොත් trade එක sell වෙලා යනවා. ඊළඟ order එක තමයි මේ stop loss limit කියන එක. ඒ කියන්නේ ඩොලර් 1ට market එකේ down වුණොත් එතෙන්දිත් trade එක close වෙලා යනවා. එතකොට මේ විදිහට තමයි අපි OCO order එකක් අපි practically
ට්‍රේඩින් වලදී පාවිච්චි කරන්නේ. ඉතින් අපි ඊළඟට බලමු මේ ට්‍රේලිං ස්ටොප් එකක් කියන්නේ මොකක්ද? කොහොමද අපි ට්‍රේලිං ස්ටොප් එකක් සාමාන්‍යයෙන් ට්‍රේඩින් වලදී පාවිච්චි කරන්න කියලා. ට්‍රේලිං ස්ටොප් එකක් කියන්නේ මෙන්න මේ වගේ කතාවක් මේකෙන් කියන්නේ. ට්‍රේලිං ස්ටොප් ඕඩර් එකකදී අපිට පුළුවන් මාකට් ප්‍රයිස් එක අපිට අවශ්‍ය කරන ස්පෙෂල් පර්සන්ටේජ් එකකින් රීට්‍රේස් වුණාම ඔටෝමැටිකලි ලිමිට් ඕඩර් එකක් ප්ලේස් වෙන විදිහට ඕඩර් එකක් සෙට් කරන්න. මම හිතනවා අලුතෙන්ම ආපු කෙනෙක් ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් වලට ආපු කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් සමහර විට ඒ කියපු කතාව තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. මම පොඩ්ඩක් ආයෙ කියනවා පොඩ්ඩක් තේරුම් ගන්න බලන්න. ට්‍රේලිං ස්ටොප් ඕඩර් එකකදී අපිට පුළුවන් මාකට් එකේ ප්‍රයිස් එක ස්පෙෂල් පර්සන්ටේජ් එකක රීට්‍රේස් වුණාම රීට්‍රේස් වුණාම ඔටෝමැටිකලි ලිමිට් ඕඩර් එකක් ප්ලේස් වෙන්න ඕඩර් එකක් සෙට් කරන්න. දැන් එතකොට මෙතනදී රීට්‍රේස් වෙනවා කියලා කියන්නේ මාකට් එකේ ආපු ඩිරෙක්ෂන් එක අනිත් පැත්තට රිවර්ස් වෙනවා කියන එක. දැන් ඩවුන් ට්‍රෙන්ඩ් එකකදී රීට්‍රේස්මන්ට් එකක් කියන්නේ අප් ට්‍රෙන්ඩ් එකක්. දැන් මේ ලයිව් මාකට් එකේ වෙලා තියෙනවා වගේ. දැන් කලින් පැය කීපෙදී මාකට් එක මෙතන ඩවුන් වෙලා තියෙනවා. දැන් මේ අප් වෙන්නේ ඒ ඩවුන් ට්‍රෙන්ඩ් එකට අදාළ රීට්‍රේස්මන්ට් එක. එතකොට මේ ට්‍රේලිං ස්ටොප් ඕඩර් එකකදී රීට්‍රේස්මන්ට් එකක් වෙන්නේ පර්සන්ටේජ් එකකින් උනහම අපිට පුළුවන් ලිමිට් ඕඩර් එකක් ඔන් වෙන්න කමාන්ඩ් එකක් දෙන්න. දැන් හිතන්න මෙතෙන්දී මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක මාකට් එකේ පහළට ඇවිල්ලා මාකට් එක පහළට ආපු ලෝවස්ට් ප්‍රයිස් එක අපි හිතමු 100යි. right මාකට් එක ආපු ලෝවස්ට් ප්‍රයිස් එක 100යි. එතකොට මෙතන ඉඳලා අපිට ඕන කරන percentage එකකින් අපි හිතමු 110ක් රීට්‍රේස් වුණාම ලෝවස්ට් ප්‍රයිස් එකේ ඉඳලා 110ක් රීට්‍රේස් වුණාම මට ඕනේ ලිමිට් ඕඩර් එකක් ඔන් කරන්න. right මම හිතනවා මේ කියපු දේ තේරෙන්නේ නැති. ඒ කියන්නේ ආපු මාකට් එක ආපු ලෝවස්ට් ප්‍රයිස් එක 100 නම් එතනින් 110ක් උඩට රීට්‍රේස් වෙනවා කියලා කියන්නේ මාකට් එක ආයෙත් 110ට අප් වෙන්න ඕනේ ලිමිට් ඕඩර් එකක් ඔන් වෙන්න. ඒ කියන්නේ lowest price එක 100යි 100න් 110ක් කියන්නේ 10යි. ඒ කියන්නේ 110ක් එකතු වෙලා ඒ කියන්නේ 100 ඉඳලා ආයෙත් මාකට් එක value එක වැඩි වෙනවා. ඒ කියන්නේ 110ට මාකට් එක අප් වුණාම ඔන්න මෙතෙන්දී ඒ කියන්නේ 110 දී ලිමිට් ඕඩර් එකක් ඔන් වෙනවා. ඉතින් අපි මේක පොඩ්ඩක් එක්සැම්පල් එකකින් කරලා බලමු. මෙතන අපි buy trailing stop එකකුයි sell trailing stop එකකුයි වැඩ කරන්න කොහොමද කියලා අපි මෙන්න මේ එක්සැම්පල් එකෙන් පොඩ්ඩක් බලලා ඉමු. right හිතන්න bitcoin එකේ price එක. දැන් මේ කතා කරන්න යන්නේ buy trailing stop එකක් ගැන. ඉතින් හිතන්න bitcoin එකේ price එක මේ වෙලාවේ market එක run වෙන price එක 15000යි. දැන් ඔයාලට පේනවා මෙතන අපි trailing stop එකක් දානකොට අපිට options කීපයක්ම තියෙනවා මෙතෙන්දී set කරන්න. මුලින්ම තියෙන්නේ activation price එක. ඒ කියන්නේ activation price එක කියලා කියන්නේ අර retracement එක start වෙන්න ඕනේ කොතන ඉඳලාද කියන එක. එතකොට buy trailing stop එකකදී activation price එක හැම වෙලාවෙම market එක run වෙන price එකට වඩා අඩු price එකකින් තියෙන්නේ. ඒක තමයි සාමාන්‍යයෙන් වෙන විදිහ. එතකොට trailing delta කියලා කියන්නේ අර retracement එක කොච්චර percentage එකකින් retrace වෙන්න ඕනද කියන එක තමයි trailing delta වලින් කරන්නේ. එතකොට මෙතෙන්දී ඔයාලට trailing delta 120ක් වෙනකන් ඔයාලට දෙන්න පුළුවන්. දැන් එතකොට limit order එක කියලා කියන්නේ අර trailing delta වලින් අපි හිතමුකෝ ඔයා මෙතෙන්දී 110ක් retrace වෙන දැම්ම කියලා. right හිතන්න market එක retrace වුණා 110කින්. 110කින් retrace වෙච්ච ගමන් limit order එකක් on වෙනවා මේ order එකේ හැටියට. එතකොට මේ limit price එකේදී කරන්නේ ඒ on වෙච්ච limit order එකේ coins ටික buy වෙන්න ඕනේ මොන price එකේදීද කියලා දෙන එක. දැන් අපි මේක මෙන්න මෙහෙම හිතමු. මම buy trailing stop එකක් දාන්න යන්නේ මගේ activation price එක මම දෙනවා 13000. ඒ කියන්නේ market එක 15000 ඉඳලා 13000ට down වුණාට පස්සේ මගේ trailing stop එක active වෙනවා. ඒ කියන්නේ මෙතනින් පස්සේ ඕනම තැනකදී අපිට අවශ්‍ය කරන percentage එකකින් retrace වුණොත් ඒ කියන්නේ market එක up වුණොත් අපි හිතමුකෝ මම මෙතන දෙනවා මගේ trailing delta 110 කියලා. 13000න් පස්සේ ඕනම market price එකකදී 110ක් එක දෙකට retrace වුණොත් අන්න එතන ඉඳලා limit order එක on වෙනවා. දැන් එතකොට ඔයාට මෙහෙම idea එකක් එන්න පුළුවන් market එකේ up trend එක එහෙම නැත්නම් market එක retrace වෙන්න ඕනේ හරියටම 13000 ඉදදී කියලා ඔයාට මොකක් හරි idea එකක් එන්න පුළුවන්. එහෙම එකක් නෙමෙයි. මේ 13000 කියන්නේ retracement එක active වෙන price එක. එතකොට එතන ඉඳලා market එක තවදුරටත් පහළ යන්න පුළුවන්.
පහළ ගිහිල්ලා හරි ඕනම වෙලාවකදී මාකට් එක lowestම price එකකට ඇවිල්ලා එක දිගට 110ක් retrace වෙන්න ඕනේ. ඒක තමයි trailing delta වල. එතකොට එක දිගට 110ක් retrace වෙන්න ඕනේ. දැන් අපි හිතමු මේක මාකට් එක 13000ට ආවා. ඔන්න මගේ trailing stop එක active වුණා. හැබැයි 13010 දී එක දිගට 13000ට ආපු ගමන් මාකට් එක දිගට 110ක් retrace වුණ නැහැ. මාකට් එක තවදුරටත් පහළට ඇවිල්ලා 10000ටම මාකට් එක down වුණා. එතකොට මේ 13010 10010 අතර එක දිගට 110ක් මාකට් එක උඩට retrace වෙලා නැහැ. ඒක නිසා තමයි මාකට් එක 10000ට ආවේ. මොකද trailing delta වල මම දුන්නේ 110ක්. එහෙනම් limit order එක on වෙන්න නම් 13010න් පස්සේ මාකට් එක down වෙන අතරතුරදී උපරිම low point එකකට ඇවිල්ලා එක දිගට 110ක් retrace වෙන්න ඕනේ. දැන් උන මාකට් එක down වෙලා 110ක් එක දිගට retrace වෙන්නේ නැතුව lowestම point එකකට ආවා $10000ට. අපි හිතමු මෙතන ඉඳලා එක දිගට 110ක් ඔන retrace වුණා. දැන් 10000න් 110ක් කියන්නේ 1000යි. ඒ කියන්නේ මාකට් එකේ price එක ආයෙත් වැඩි වෙනවා 1000කින්. ඒ කියන්නේ 11000 වෙනකන් ඔන්න මාකට් එකේ price එක එක දිගට වැඩි වුණා. ඒ කියන්නේ මාකට් එක retrace වුණා. ඔන්න හරියටම 11000 දී අර අපි කලින් කතා කරපු limit order එක on වෙනවා. limit order එක on වෙනවා. එතකොට දැන් අපිට තව මෙතෙන්දී option එකක් දෙන්න තියෙනවා. ඒ කියන්නේ ඔය දැන් 11000 දී on වෙච්ච limit order එකේ coins ටික buy වෙන්න ඕන මොන price එකේදීද කියලා තමයි මේ limit price එකේදී දෙන්න ඕනේ. දැන් හිතන්න මම මෙතෙන්දී දෙනවා 12500 දී coins ටික buy වෙන්න කියලා. activation price එකට මම 13000 දෙනවා. trailing delta 10ක් දෙනවා. 10ක් දෙනවා. එතකොට මෙතෙන්දී 12500 දෙනවා. එතකොට 13000ට ආවට පස්සේ trailing stop එක on වෙනවා. ඊට පස්සේ කොයි වෙලාවක හරි market එක 110ක් retrace වුණොත් ඕනම වෙලාවකදී 13000ට පස්සේ limit order එක on වෙනවා. අන්න ඒ on වෙච්ච limit order එකේ coins ටික buy වෙන්න ඕනේ. 12500 කියලා මම limit price එකේදී දෙනවා. right? ඉතින් මම කියනවා මේ කියපු දේ තේරෙන්නේ නැති. ඒත් එකම දැන් 15000ට එන්න කලින් එක දිගට 110ක් retrace වුණා කියලා limit order එක on වෙන්නේ නැහැ. මොකද මම activation price එක දාලා තියෙන්නේ 13000 දී. 13000න් පස්සේ ඕනම වෙලාවකදී 110ක් එක දිගට retrace වුණොත් ඔන්න limit order එක on වෙනවා. ඉතින් මම හිතනවා buy trailing stop එකක් වැඩ කරන්නේ කොහොමද කියලා ඔයාලට තේරෙන්නේ නැති. අපි sell trailing stop එකකුත් වැඩ කරන්නේ කොහොමද කියලා පොඩ්ඩක් බලමු. හිතන්න Bitcoin එකේ market price එක 15000යි. ඔයා 15000 දී coin buy කරනවා. right? ඔයා Bitcoins buy කරනවා. ඒත් එක්කම ඔයා sell trailing stop එකක් on කරනවා. activation price එක 18000 දී. දැන් ඔන්න sell trailing stop එක active වෙනවා 18000 දී. ඒ කියන්නේ market එක retrace වෙන්න start වෙන්නේ 18000 ඉඳලා. එතකොට ඔයාගේ trailing delta ඔයා දෙනවා. මේකෙත් අපි හිතමු 110යි කියලා. දැන් 18000 දී active වුණාට market එක 18000න් පස්සේ එක දිගට 110ක් retrace වෙන්නේ නැතුව මෙහෙම 18000න් පස්සෙත් market එක තවදුරටත් up වෙලා අපි හිතමු කෙලින්ම මාකට් එක 23000 වෙනකන් අප් වෙනවා. ඒ කියන්නේ 18000යි 23000යි අතර එක දිගට 110ක් මාකට් එක රීට්‍රේස් වෙලා නැහැ. රීට්‍රේස් වුණා නම් ලිමිට් ඕඩර් එක ඔන් වෙනවා. දැන් 23000 වෙනකම්ම ලිමිට් ඕඩර් එක ඔන් වෙලා නැහැ. ඒ කියන්නේ මාකට් එක 110ක් රීට්‍රේස් වෙලා නැහැ. දැන් ඔන්න අපි හිතමු 23000ට ආවට පස්සේ එක දිගට ආයෙත් මාකට් එක පහළට ඩවුන් වෙනවා 110ක්. ඒ කියන්නේ මාකට් එක ආපු දැන් highestම price එක 23000යි. එතකොට 23000 ඉඳලා 110ක් කියන්නේ 2300යි. 2300න් 23000න් 2300ක් අඩු කරාම 20700යි. ඒ කියන්නේ 20700 දී sell limit order එකක් on වෙනවා. 110ක් retrace වුණාට පස්සේ ඔන්න limit order එක on වෙනවා. ඔය on වෙන limit order එකේ මට coins ටික sell වෙන්න ඕන price එක කියලා මට මෙතෙන්දි දෙන්න පුළුවන්. අපි හිතමු මම මෙතෙන්දි 19000 දෙනවා. එතකොට මෙතන ඉඳලා 19000ට ඕනම වෙලාවකදී ඩවුන් වුණොත් ඒ වෙලාවෙම වාගේ coins ටික sell වෙලා යනවා. එතකොට මෙතෙන්ට ආවට පස්සේ ඕනම වෙලාවක එක වෙන්න පුළුවන්. මෙතෙන්ට ආවට පස්සේ එක දිගට මාකට් එක පහළට 19000ට ඩවුන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආයෙත් මාකට් එක value එක අප් වෙලා දවස් දෙක තුනක් සමහරට සතියක් ගිහිලා ආයෙත් 19000ට එන්න පුළුවන්. කොහොම හරි අපි දීපු trailing delta වල percentage එකේ විදිහට එක දිගට price එක drop වෙලා එහෙම නැත්නම් retrace වෙලා limit order එක on වුණාට පස්සේ ඕනම වෙලාවක අපි දීපු limit price එකට ඇවිල්ලා trade එක fill වෙන්න පුළුවන්. ඉතින් මේක එක්තරා විදිහක risk management එකක් විදිහට අපිට කරන්න පුළුවන්. මොකද ඔයා මෙතෙන්දී coins buy කරා කියලා කියන්නේ 18 එනකොට
ඔයාට ප්‍රොෆිට් එකක්. එතකොට මෙතන ඉඳලා මාකට් එක අප් වෙන්න තවදුරටත් ප්‍රොෆිට් එකක්. එතකොට ඔයාගේ percentage එකෙන් රීට්‍රේස් උනේ නැත්නම් තවදුරටත් මාකට් එක අප් වෙවි යනවා. ඔයාගේ ප්‍රොෆිට් එක එන්න වැඩි වෙනවා. එතකොට මේක අපිට එක්තරා විදිහක රිස්ක් මැනේජ්මන්ට් එකක් විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ කියපු ට්‍රේලිං buy trailing stop එකත් sell trailing stop එකත් තේරෙන්නේ නැති. ඉතින් අපි පොඩ්ඩක් මේක බලමු practically Binance platform එකෙන්ම order එකක් දාලා. right මෙතෙන්දී මම මේ flow coin එකේ buy trailing stop එකක් දාන්න යන්නේ. ඉතින් මගේ activation price එක විදිහට අපි හිතමු මේ වෙලාවේ දැන් අපි buy trailing stop එකක් නම් දාන්නේ market එකේ price එකට වඩා අඩු price එකකින් තමයි මට coins ටික මේ activation price එක විදිහට දාන්න තියෙන්නේ. ඉතින් මම දෙනවා මගේ activation price එක විදිහට $, අපි හිතමු $1 තමයි මගේ activation price එක. එතකොට එතන ඉඳලා මගේ trailing delta අපි හිතමු 105ක් retrace වෙන්න ඕනේ. ඒ කියන්නේ $1 ඉඳලා $1ට market එක පහළට down වුණාට පස්සේ එතන ඉඳලා 105ක් market එක මෙහෙම up වෙන්න ඕනේ. 105ක් retrace වුණොත් එක දිගට. දැන් $1ට ඇවිල්ලා retrace වුණත් ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් market එක තවදුරටත් පහළට ඇවිල්ලා පහළ ඒරියා එකකින් 105ක් retrace වෙන්න පුළුවන්. කොහොම හරි එක දිගට $1කින් පස්සේ market එක retrace වෙන්න ඕනේ. එතන ඉඳලා 105ක් retrace වුණාට පස්සේ limit order එක on වෙනවා. එතකොට අන්නේ on වෙන limit order එකේ coins ටික buy වෙන්න ඕන price එක විදිහට මම දෙනවා 1.01 කියලා. 1.01 කියලා මම මෙතන price එක දීලා මට පුළුවන් මගේ amount එක දීලා coins ටික sell buy වෙන්න දාන්න. එතකොට අපිට පේනවා open orders වලට කලින් වගේම මගේ trailing stop එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට trailing stop එක buy trailing stop එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට sell trailing stop එකක් අපි පාවිච්චි කරනවා නම් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ available coins තියෙන මම අර කලින් market order එකට buy කරපු coins ටික. ඉතින් මේකෙදි මම activation price එක මම coins buy කරේ සාමාන්‍ය මෙන්න මේ වගේ හරියකදී. ඉතින් මේකෙදි ඉස්සෙල්ලාම මම දෙනවා මගේ activation price එක විදිහට 1.08. right මෙතෙන්දි තමයි මගේ retracement එක start වෙන පටන් ගන්න. එතකොට මේක retrace වෙන්න ඕනේ මට 110කින් retrace වුණොත් 1.08ට ඇවිල්ලා 110ක් retrace වුණොත් එතනින් limit order එකක් ඒ කියන්නේ sell limit order එකක් on වෙනවා. ඔය on වෙන limit order එකේ coins ටික buy වෙන්න ඕන price එක 1.06 විදිහට දෙනවා. 1.06 විදිහට මම දීලා මං ගාව තියෙන ඔක්කොම coins ටික sell වෙන්න ඕන කියලා මම මගේ order එක දෙනවා. right ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ sell order එකත් මෙතන වැටලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට trailing stop එකක් buy order එකකදී sell order එකකදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට spot market එකේ කතා කරන්න තියෙන ඔක්කොම trading options ටික අපි මේ වෙනකොට කතා කරලා තිනවා. market orders, limit orders, එතකොට stop limit, OCO සහ trading stop කියන ඒවා. ඉතින් කොහොම වුණත් practically ඇත්තටම අපිට මේ හැම trading option එකක්ම හැමතිස්සෙම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක එක එක්කෙනාගේ trade කරන විදිහ අනුව, trading method එක අනුව, එක එක්කෙනාගේ trading style එක අනුව ඇත්තටම වෙනස් වෙනවා. වැඩි වශයෙන්ම අපිට අවශ්‍ය වෙන්නේ market order එක සහ limit order එක තමයි. ගොඩාක් අය කරන්නේ market order එකට ඒ වෙලාවෙම coins buy කරනවා market එක analyze කරලා මෙන්න මෙතනින් market එක up වෙයි කියලා analyze කරලා market order එකට ඒලාම coins buy කරලා ඒ වෙලාවෙම අපිට පුළුවන් sell limit එකක් දාලා තියන්න. ඕනම වෙලාවක Tamanට අවශ්‍ය price එකට ආවට පස්සේ automatically sell වෙන්න කියලා limit order එකක් දාලා තියෙනවා. ගොඩාක් අය ඒක තමයි කරන්නේ. ඕන කෙනෙක්ට පුළුවන් Tamanට අවශ්‍ය විදිහට මේ trading options පාවිච්චි කරන්න. ඉතින් මම හිතනවා මේ spot market එකේ spot trading යටතේ කතා කරපු දේවල් මේ options ටික ඔයාලට තේරෙන්නේ නැති මොනවා හරි doubt එකක් තියෙනවා නම් තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ඕගලන්ට පුළුවන් comment එකක් දාන්න, message එකක් දාන්නත් පුළුවන් මට. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ මේකේ දෙවෙනි කොටසට යන්න. ඒ කියන්නේ futures trading ගැන කතා කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ සෙට් එකේදී අපි futures ගැන කතා කරමු. එහෙනම් අපි යමු අපේ ඊළඟ වීඩියෝ එකට.